හායි. පොඩ්ඩක් කතා කරමුද? ඔයා මා එක්ක කතා කරොත් ඔයාට තඩි ගිෆ්ට් එකක් හම්බ වෙනවා. අපෝ එපා, මට පොඩි ගිෆ්ට් එකක් දෙන්න බැරි. හරි, ඒක පෙනුමෙන් චූටි වුණාට ගානෙන් ගොඩයි. ගානෙන් එපා, මට ගානෙන් පොඩි ලොකු එකක් දෙන්න. ගානෙන් ලොකුයි පෙනුමෙන් පොඩි. ආ හරි, මොකද්ද දැන් දෙන්නේ? ඒක මං කියන්නම්. මං ඔයාට චැලෙන්ජ් එකක් දෙනවා, හරිද? ආ රයිට්. මොකද්ද ඒ චැලෙන්ජ් එක? ඔයාට දෙන චැලෙන්ජ් එක තමයි, මුහුදට පනින්න නම් බෑ. නෑ නෑ, ඒක දෙන්නේ නෑ. ඔයා ගර්ල්ෆ්‍රෙන්ඩ්ලට මොනවා වෙයිද දන්නේ නෑ නේද? ඔයා මුහුදට වැන්නොත් නේද? ඒක තමයි ප්‍රශ්නේ. ලෙනෙක්ස් කියලා සර්ච් කරලා බලමුද? මොකද්ද? ලෙනෙක්ස්. හරි. හරි. ඔයාට දෙන චැලෙන්ජ් එක තමයි ඔයා මෙතන අමුකුඩු මුකම් අල්ඩු මල්ලකට පස් පාරක් නටලා පෙන්නන්න. චැලෙන්ජ් එක රිජෙක්ටඩ්. චැලෙන්ජ් එක රිජෙක්ටඩ්. කරමුද? ඔයා නටන්න මං අල්ලන් ඉන්නවා කොහෙද? එහෙම බෑනේ. දෙන්නම එකට නටමුද එහෙනම්? නෑ මං නම් මෙතන නටන්න ලැජ්ජයි. මට වෙන චැලෙන්ජ් එක ඇක්සෙප්ට් කරන්න බැරිද ඔයාලා? එහෙනම් ඔයා හූ කිය කිය මෙතන උඩ පැන පැනම වටයක් යන්න ඕනේ. නෑ උඩ පනින්න ඕනේ. එහෙනම් උඩ පැන පැන හූ කියන්නකෝ. විශාල කරදරයක් වුණා නේ මේක. වටයක් කැරකෙන්න ඕනේ. වටයක් කැරකෙන්න. ආ උඩ පැන පැන කැරකෙන්නේ කොහොමද? නෑ එහෙනම් උඩ පැන පැන හූ කියන්නකෝ. ඔයා එකපාරක් කරලා පෙන්නන්න මම ඒතර. හූ අන්න එහෙම කරන්න. ආ හරි. ඔයාට මියුසික් එක දාලා දෙන්නද? ආ මං දාන්න. නෑ මං දාගන්න. Thank you අපිත් එක්ක මෙච්චර කතා කරාට. මේ ගිෆ්ට් එක ඔයාට. ලෙනෙක්ස් පේජ් එක ෆලෝ කරන්න කට්ටිය, අක්කට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න..